ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයෙකු විසින් ඉන්ටර්නැෂනල් ලීග් 20 තරගාවලියේ මෙතෙක් පන්දු යවන්නකු විසින් යැවූ වේගවත්ම පන්දුව යැවීමට සමත් වී තිබෙනවා. මෙම තරගාවලියේ 15 වන තරගයේ ලෙස MI Emirates සහ Desert Vipers කණ්ඩායම් අතර පැවැත්වුණු තරගයේ MI Emirates සිනිමේ 19 වන පන්දු වාරයේ සිවුවැනි පන්දුව ලෙස පැයට කිලෝමීටර 149.4 වේගයක් සහිත පන්දුවක් යැවීමට මතීශ පතිරණ සමත් වූ අතර ඒ මෙතෙක් IL20 තරගාවලියේ පන්දු යවන්නකු යැවූ වේගවත්ම පන්දුව ලෙස සටහන් විය.